අයිබෝන් යාළුවනේ අදත් සාදරයෙන් මගේ YouTube channel එකට පිළිගන්නවා. අදත් ඉලෙක්ට්‍රොනික වලට සම්බන්ධ දෙයක් තමයි තියෙන්නේ. ගොඩක් කට්ටිය දන්නවත් ඇති. මම නම් මේ ළඟදී තමයි මේක ඕඩර් කරලා ගෙන්න ගත්තේ. දන්නේ නැති කට්ටියට පොඩි අයිඩියා එකක් ගන්න තමයි මොකද්ද කියලා මේ Aliexpress එකෙන් මාත් මේක ඕඩර් කරගත්තේ අර 600 ගානට තියෙනනේ items 3ක් ඕඩර් කරන්න පුළුවන් එක. අන්න ඒකෙදි මේක USB soldering iron එක අපිට portable ඕන තැනක අරන් යන්න පුළුවන් current එක ඕනේ නැහැ power bank එකකින් හරි අපේ laptop එකකින් හරි power දීලා මේකෙන් අපිට soldering කරන වැඩ ටික කරගන්න පුළුවන් හදිසි වෙලාවක හරි ඕනම වෙලාවකදී මේක ඉතින් හොඳයි ගොඩක් ඕන තැනක ගෙනියන්න පුළුවන් කිසි ප්‍රශ්නයක් නැහැ හොඳට රත් වෙනවා මෙන්න මේ විදිහට තමයි ඒකේ පැක් එක එන්නේ මේ විදිහට. ඒකේ මේ USB cable එක තියෙන soldering iron එක. එතකොට ඒකේ stand එකක් එනවා අර heat වෙනකොට තියන්න. මේක 5 volt. ඒ කියන්නේ watt මේක ගහලා තියෙනවා මෙතන. මෙතන ගහලා තියෙනවා heating up in less than 15 seconds, cooling down in less than 30 seconds කියලා. මේක 8 watt power එක 5 volt වලින් තමයි වැඩ කරන්නේ. ඕන කෙනෙක්ට හොඳයි මේ soldering ගන්නක මේක bit එකත් හොඳයි. මේකේ මේ bit එකත් සවුත් වුණොත් එහෙම මම දැක්ක AliExpress එකේම මේක වෙනම මේ බිට් එක මෙතනින් ගලවන්න පුළුවන්. එහෙනම් එතනින් ගලවලා අයින් කරන්න පුළුවන්. මේක වෙනම ගන්න තියෙනවා AliExpress එකේ ආපහු මේක සවුත් වුණොත් හරි මොකක් හරි වුණොත්. ඒ හින්දා ඒක ප්‍රශ්නකුත් නැහැ. මෙතන තියෙන බටන් එක ස්විච් එක on off කරන එක. ඒතර මේකේ ලයිට් එකක් පත් වෙනවා. මේක on වුණාම මේක තුල ලයිට් එකක් පත් වෙනවා. ආයෙ ස්විච් එක off කරාම off වුණා කියලා ලයිට් එක off වෙලා යනවා. මෙන්න මෙතන තමයි මේ wire එක plug කරන්න තියෙන්නේ මේ විදිහට plug කරලා මම දැන් මේක පෙන්නන්නම් මේ power bank එකෙන් මම power කරලා පෙන්නන්නම් ඔයාලට මේ විදිහට plug කරලා එතන බටන් එක පුරගම මෙතන නිල් පාට light එකක් පත් වෙනවා ඉක්මනටම හීට් වෙනවා මේක මම පෙන්නන්නම් දැන් මේ soldering wire එක තියලා පෙන්නන්නම් පෙන්නන ඉක්මනටම හීට් වෙනවා අර හොඳටම තියෙන එක පස්සේ ඔෆ් කරන්න තියෙනවා ඉතින් ඕක තමයි මේ අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට පෙන්නන්නේ පොඩි වීඩියෝ එකක් වුණාට මම හිතනවා මේක මේ ඕඩර් කරගන්න කැමති කට්ටිය මේක මම ඕඩර් කරේ 659ට තිබ්බ item set එකේ මේක නැත්තම් normally ගණන 1300 ගණක් ඒ වගේ වෙනවා. ඒත් ප්‍රශ්නයක් නැහැ මේ අපිට ඕන තැනක ගෙනියන්න පුළුවන් 5 volt වලින් වැඩ කරන්නේ. ලොකු current consumption එකක් නැහැ. ඉතින් මම හිතනවා කැමති කට්ටියට ඕඩර් කරගන්න පුළුවන්. ඉලෙක්ට්‍රොනික කරන කට්ටියට ගොඩක් අවශ්‍ය වෙයි. SMD soldering කරන්නත් ගොඩක් පුළුවන් මේකෙන් කිසි ප්‍රශ්නයක් නැහැ. ඉතින් කැමති කට්ටිය ඉන්නා නම් මම link එක දාන්නම් description එකේ. ඔයාලට order කරගන්න පුළුවන්. බොහොම ස්තුතියි ඔයාලා හැමෝටම මගේ වීඩියෝ එක හොඳයි නම් like එකක් දාලා මගේ YouTube channel එකට subscribe කරන්න. bell icon එක click කරන්න අලුත් වීඩියෝ එකක් දැම්මම notification ගෙන්න ගන්න. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්.